ආයුබෝවන් ඔබ සියලු දෙනාට ආදරෙන් පිළිගන්නවා අපේ channel එකට. ඔන්න අද මම ඔයාලට කියලා දෙන්නේ හැලප හදන්නේ කොහොමද කියලා. හැලප කියන්නේ ඊටාම පෝෂ්‍යදායී කෙටි ආහාරයක්. ඉතින් අපි බලමුද එහෙනම් කොහොමද හදාගන්නේ කියලා. ඔන්න තියෙනවා කුරක්කම් පිටි ග්‍රෑම් 200යි, පාන් පිටි ග්‍රෑම් 100යි, පොල් අඩලයක ප්‍රමාණයක් ගාගත්තා. ඒ වගේම සීනි ග්‍රෑම් 150කුත්, ලුණු අවශ්‍ය තරමට, වතුර ටිකකුත්. දැන් මම මුලින්ම පොල් ටිකෙන් පැණි පොල් ටික හදා ගන්නවා. ඔයාලත් දැකලා තිනේ පැණි පොල් හදද්දී මුලින්ම සීනි ටිකක් දාලා ඒක කර වුණාම වතුර ටිකක් දාලා දිය කරගෙන ඊට පස්සේ අපේ අනික් සීනි ටික දාගන්නවා. ඔන්න බලන්නකෝ මං කරන විදිහ. අද මං හැලප හදන්නේ දරලිපේ. මේ බලන්නකෝ දැන් සීනි ටික තද පාට වේගෙන ඉන්නේ. දැන් මම මේකට වතුර ටිකක් දාගන්නවා. වතුර දාලා සීනි කැට වගේ තියෙන ඒවා ඔක්කොම ටික හොඳට දිය වෙන්න හැන්දෙන් හැඳි ගන්න ඕනේ. ඔන්න දැන් අපිට අවශ්‍ය ගානට පාට වෙලා තියෙනවා. දියර ප්‍රමාණය වැඩි වගේ නිසා මන් ටිකක් අයින් කරගත්තා. දැන් මම මේකට ඉතුරු සීනි ටික දාගන්නවා. දැන් දාගත්ත සීනි ටිකක් වෙලා දිය කරගන්න ඕනේ. ඔන්න ඒකම මම දැන් ලුණු ටිකත් එකතු කරගන්නවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. දැන් සීනි ටික දිය වේගෙනයි එන්නේ. මම දැන් මේකට පොල් ටික එකතු කරගන්නවා. අපිට පැණි පොල් කරගන්න නැතුව පොල් ටික විතරක් එකතු කරගෙනත් හැලප හදන්න පුළුවන්. ඉක්මනට හදා ගන්නකොට හැබැයි පැණි පොල් කරගෙන හැල පොල් ටික එකතු කරගත්තාම අපිට අද හදාගත්තොත් හෙටත් තියාගන්න පුළුවන්. හැලප දවස් දෙකක් කල් තියාගන්න තවත් ක්‍රමයක් තමයි අපි ගන්න පොල් ටික පළවෙනි කිරි ටික අයින් කරනවා. මිටි කිරි ටික අයින් කරලා පැණි පොල් හදා ගන්නවා. එතකොටත් අපිට කල් තියාගන්න පුළුවන්. දැන් මම කුරක්කම් පිටි ටික දාගන්නවා. මෙතනදී මම ඔක්කොම පිටි ටික එකට අනාගන්නේ නැහැ. දැන් පාන් පිටි ටිකත් එකතු කරගන්නවා. පැණි පොල් ටිකත් ඒක මම එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳට අනා ගන්නයි ඕනේ. පැණි පොල් වලට ලුණු එකතු කරගත්ත නිසා මෙතනදී එකතු කරගද්දි පරිස්සමට ලුණු එකතු කරගන්න. දැන් මම මිශ්‍රණය හදාගෙන ඉවරයි. පිරිසිදු කරගත් කැඳ කොළ ටිකක් අරගෙන ගුලිය හදලා දැන් අපි බලමු කොහොමද හැලප හදන්නේ කියලා. මේ විදිහට කැඳ කොළේ උඩ තියලා ඇඟිලි තුඩු වලින් පහළට පිටි ටික තුනී කරගන්න ඕනේ. මෙතනදී කොළේ ප්‍රමාණයට අපි තුනී කරගන්න ඕනේ. දැන් මේක ටිකක් තුනී කරලා කොළේ දෙකට නමලා අතින් තද කරගන්න ඕනේ. මේ විදිහට මම මේ සියලුම හැලප ටික හදා ගන්නවා. හැලප හදා ගන්නත් හරිම ලේසියි. හැලප හදා ගන්නකොට පාන් පිටි වෙනුවට හාල් පිටිත් එකතු කරගන්න පුළුවන්. මම අද මෙතනදී පාන් පිටි එකතු කරගත්තට හාල් පිටි ටිකක් එකතු කරගත්තාම හැබැයි ටිකක් කැඩෙන්න බලනවා ඉක්මනට.
නැත්තම් පාන් පිටි එකතු කරගන්නවට වඩා හාල් පිටි එකතු කරගෙන අපි ආහාරයට ගන්න එක වඩාත් හොඳයි. අනිත් එක තමයි අපි ගෙදර තේ බොන වෙලාවට මේ වගේ දෙයක් හදලා ගෙදර අයට දෙන එක ගොඩක්ම හොඳ දෙයක් කියලායි මම නම් හිතන්නේ. අපි කඩින් නිතරම කෑම ගන්න නැතුව මේ වගේ දේවල් වලටත් හුරු වෙන්න. ඔන්න මන් දැන් හදාගත්ත හැලප ටික තඹ ගන්නයි හදන්නේ. වතුර එක මං කලින්ම ලිපේ තියලා තිබ්බේ. ඔයාලට මං කලින්ම කිව්වනේ අද මං දර ලිපේ තමයි හැලප හදාගන්නේ කියලා. ඉතින් මේ විදිහට හදාගත්ත හැලප ටික මං ස්ටීමරේට දාගත්තා. දැන් ඉතින් මම මේක තඹ ගන්නවා. ඔන්න බලන්න මගේ දර ලිපේ ගින්දර ඇවිලෙන හැටි. ගින්දර හොඳට තියෙන නිසා විනාඩි 6ක් 7ක් යනකොට හැලප ටික දැන් හොඳට තැම්බිලා. දැන් මම මේක ලිපෙන් බා ගන්නවා. මේ බලන්නකෝ මං හදපු හැලප. ඔයාලත් හදලා බලන්න. මේක හදන්න හරිම ලේසි කෑමක්. වැඩි වෙලාවක් යන්නේ නැති ඉක්මනට හදාගන්න පුළුවන් රසවත් ගුණවත් කෑමක්. මේ වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් කරන්න. ඒ කමෙන්ට් මට ගොඩක් වටිනවා. ඒක මට ලොකු ශක්තියක්. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.